Hello, right. A pretty aludia katakaram Python is string formatting. Take one as there. Mehme. A pia mulu variable lakadagam. My name kilakadagan. Not right. I make it a namak demo. Mahadin name here. Did it together with you? Right. It passes. I'm method a print kilagilla. Man type kerna. My name is kila. Percentage mark के दागा ना, right? Make अभी खाली में percentage mark के पावच्ची के लिए mathematical operations वाली पावच्ची करे, remind है कुछ देखा है ना गाने की बेजोर पास इतने ने गाना बलागन है, भाई ये पावच्ची करे mathematical operations वाल, make वैनम विधि हर में पावच्ची ने, right? उधर और तेरना, एक हम सिंबल लगे तंतंगल विविध आकार इतना पावच्ची ने मेथन दी, मैं मेक दरनट SQL दरन मेक दून नहीं खेल मांगा और पास किया ना percentage mark का तेक के SQL दरन इट पास से मगे मैंने ना मेथड में स्ट्रिंग हैं पास से मंग आपको सर परसेंटेज मार्क कर दागे ना नेम के वेरिएबल के मेंशन करना राइट मेथड में सीधे बैठने मैंने मेथड में स्ट्रिंग है कभी दागा था मैंने में दागा ने इस सेकंड में मेंशन करे स्ट्रिंग है राइट परसेंटेज मार्क करते कि मैं स्ट्रिंग का मेंशन कर ला एक अभी अवसान मुखाद्दी के ना दून नट पास से मैंने मेथड में अदाल डेटा का रखना रिप्लेस होना राइट अभी तो एग्जाम्पल टाइप पता करेंगे ना उतरा और मैं पहली हुई हर मैं सेव करेगा ना रन करेगा ना राइट दम बाल माय नेम इज उदित के लिए वित्तीय ना और आप खालीन टाइप करा वगे में हमें प्रिंट के लिए दाग ना में से ना खालीन टाइप करना करे माय नेम इज के लिए दाग आता प्लस साइन के दाग आता नेम के लिए दूना सेव कर गता में हमें वो नॉर्मल जर रन करा पाइथन हेलो डॉट पी वाई राइट මෙතන my name is යුදි කියලා මේ දෙකෙන් එකම විදිහට print වෙනවා කිසිම ප්‍රශ්නයක් නැහැ හැබැයි මේක පාවිච්චි කරපු විදිහයි වෙනස් වෙන්නේ ඒ වගේම මෙතනදී අපිට කරන්න පුළුවන් වැඩ ප්‍රමාණයත් වෙනස් වෙනවා හරිද ඒ වගේම මෙතනට add කරන variable එක integer එකක් වුණා නම් අපි ඒක string එකට බවට convert කරලා තමයි add කරන්නේ නැත්නම් අපිට එහෙම add කරන්න හැකියාවක් තිබුණේ නැහැ හරි දැන් මෙහෙම දෙයක් උත් තියෙනවා දැන් මම හිතන්නේ මෙතනට ඔයාට add කරවා අපි name වගේම age කියන එකම age කියලා variable එකක් ගන්නවා राइट मैं मेथड नॉर्मल नंबर आते ना 21 के लिए राइट इतनी मैं हम एज के नॉर्मल नंबर आते दोनों डे पास से मैं के मामा नेम में का टेक कर मैंने मेथड माय नेम इज के लिए दागा था माय एज इज के लिए दागा था राइट मैं मागे वाइस नहीं मैं राइट ओके इलास से मैं मेथड रहते ना मैं के इंटीजर है कट करने इंटीजर है दागा मेथड डी अखरो टाइप कर करना भी इंटीजर का किया नहीं राइट ඊට පස්සේ මම මෙතනට මේ නේම් කියන එක දුන්නා වගේම කමා එකක් දාලා මෙතනට ඒජ් කියන එකක් දෙනවා. එතකොට මෙතනදී මම පිළිවෙලට පාවිච්චි කරන්නේ. එතකොට පළවෙනියට තියෙන string එකට පළවෙනි එක රීප්ලේස් කරගන්නවා. දෙවෙනියට තියෙන integer එකට දෙවෙනියට තියෙන variable එක රීප්ලේස් කරගන්නවා. අපි මේක run කරලා බලමු. Right. Syntax array එකක් ඇවිත් තියෙනවා. ඒකට හේතුව තමයි මෙන්න මෙතනදී අපි මෙන්න මේ වගේ වේරියබල් දෙකක් මෙන්ෂන් කරද්දී මේ ඇතුලෙන් ඕන ඩේටා වලට ඒක අපි වරහන් ඇතුලේ දාන්න ඕනේ මොකද නැත්තම් මේ percentage mark එක බං පෙන්නන මෙන්න මෙහෙම දැම්මම මේ percentage mark එක මෙහෙම normal දිය දැම්මම percentage mark එක apply වෙන්නේ මේ name කියන එකට විතරයි. උදේ මේකට කිසිම එකක් apply වෙන්නේ නැහැ. ඒතකොට එතන syntax error එකක් එනවා. ඒ හින්දා මේ percentage mark එක apply වෙන්න ඕනේ මෙන්න මේ කොටස් දෙකටම. ඒ හින්දා මම කරන්නේ මේ දෙකම වරහණක් ඇතුලේ දා ගන්නවා. Right? අපි මෙහෙම දාගෙන सेव करेगा मु सेव कर ला आपस में मिथन डेवला क्लियर कर ला मेरे रन कर ला बालम राइट दें प्रश्न है ना मिथन के लिए में माय नेम इज विद माय एज इज 21 के लिए मिथन प्लेस है राइट और दें मिथन अभी वेरन मेरे का कन्वर्ट कर करे हम ऑट टू एंड देख ना मैं विदर के लिए में स्ट्रिंग है कैसे लोटे इंटीजर है दागा ना पुलों ये वाकी मारो ना फ्लोटिंग नंबर है कुना दागा ना पुलों राइट मैं मगर अभी गमु हाइट के लगा राइट फटा मत आने वाने वेडी गण राइट ओके 5.5 के दाम अभी राइट 5.6 के दाइट दागे तो मेक फ्लोटिंग नंबर मेक इंटीजर मेक फ्लोटिंग नंबर मेथड दागन फ्लो एंड ऑल्सो माय हाइट इज
අපි දශමස්ථාන දෙකකට වගේ තියාගමු මොකද මෙහෙම ගොඩක් තියදි මේ කියවන්න අමාරු එහෙමනම් අපි කරන්න ඕනේ මෙන්න මෙතනට ඇවිල්ලා දශමස්ථාන දෙක තිබ්බම මේක දශමස්ථාන දෙකකට විතරක් ඩිස්ප්ලේ කරලා පෙන්නනවා රයිට් 5.60 කියලා පෙන්වනවා ඔයාලට එකක් විතරක් ඕන මෙතන නම්බර් 1 කියලා දෙන්න පොයින්ට් එක තිබ්බ එහෙම නැත්නම් දශමස්ථාන තිබ්බා නම්බර් 1 ටයිප් කරා සේව් කරා මේක රන් කරගත්තා රයිට් දැන් ප්‍රශ්න නැහැ පළවෙනි දශමස්ථානට මේක පෙන්වනවා හරි ඒ වගේම ටිකක් වෙනස් දෙයක් කතා කරන්න තියෙනවා තව. හරි. දැන් මෙන්න මේ සෙට් එකම තියෙනවා ඩේටා සෙට් එකම. මේ ඩේටා සෙට් එක මෙහෙම මෙන්ෂන් කරන්න වඩා අපිට ඕන ලිස්ට් එකක් ඇතුළට දාගන්න පුළුවන්. හරිද? අපි මෙන්න මේක කමෙන්ට් කරගම් මේ සෙට් එකම. ඕල්රයිට්. රයිට්. මේ සෙට් එකම කමෙන්ට් කරගෙන අපි මෙතන දාගමු. උදිත ඩේටා කියලා එකක් මම දාගන්නවා. මේක ලිස්ට් එකක් හදන්න යන්නේ. හරි පළවෙනි එක තමයි උදේ කියලා දැම්මා දෙවෙනි එක තමයි 21 කියලා දැම්මා ඕකේ ඒක අපි string එකට මෙන්න ඕනේ දෙවෙනි data එක integer එක තුන්වෙනි data එක floating number ප්‍රශ්නයක් තියෙනවනේ අනිවාර්යයෙන්ම මම ඔයාලට කලින් කියවන list එකට අපිට දාන්න සාමාන්‍යයෙන් අපි string නම් string විතරයි දාන්න integer නම් integer විතරයි දාන්න කියලා ඉතින් මේකට විසඳුමක් විදිහට අපි ලිස්ට් එකෙන් අයින් වෙන්න සිද්ධ වෙනවා. ඕන්න අපි මේක print කරලා බලමු කොහොමද එන්නේ කියලා. right? right. දැන් අපි මේ ලිස්ට් එකේ තියෙන data ටික අපේ කලින් දැම්ම මෙන්න මෙතනටම දාගෙන බලමු. right? එතකොට මම මෙන්න මේ set එකම අයින් කරගන්නවා. මෙතනට එන්න ඕනේ. උදිත data කියලා එන්න ඕනේ. right? මෙහෙම දාගෙන දැන් මෙතන තියෙනවා පළවෙනි හරි string එකක් තියෙනවා. string එකට string එකේ place වෙයි කියලා අපි හිතනවා. integer එකක් තියෙනවා. integer එකට integer එකේ place වෙයි. floating number එකට place වෙයි. right? save කරගත්තා. රන් කරා සින්ටැක්ස් එරර් එකක් එනවා. ඒකයි මම කිව්වේ සාමාන්‍ය අපි ලිස්ට් වල දාද්දී ලිස්ට් වල එකම ඩේටා සෙට් එකක් විතරයි දාන්නේ. කියන්නේ string නම් string විතරයි, integer නම් integer විතරයි. හැබැයි අපි මෙන්න මෙතන මේ square bracket එක මෙන්න මේ විදිහට වෙනස් කර ගන්නවා. right? okay. අපි මෙතනට දාගමු. square bracket එක normal bracket එකක් විතර වෙනස් කර ගන්නවා. එහෙම වෙනස් කරගෙන මේක save කරගෙන රන් කරලා බලමු මොකක්ද වෙන්නේ කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ ගානට ප්ලේස් වෙලා my name is sujitha my age is 21 and also my height is 5.6 කියලා මෙහෙම ඩිස්ප්ලේ කරලා පෙන්නනවා එතකොට මොකක්ද මේ දෙකේ වෙනස right එතකොට මෙන්න මේ දෙක ගමු දැන් මෙන්න මේ දෙකේ වෙනසක් තියෙන්න එපා එහෙම නැත්තම් මෙතන මේ සින්ටැක්ස් එරර් එක මගේ අරගෙන විදිහක් නැහැනේ right අපි මේ දෙපැත්තේ මයින් කරගත්තා ස්ක්වයර් බ්‍රැකට් දාගත්තා right මෙතනදී මෙන්න මේ පළවෙනි එකට අපි කියන්නේ ටුපල් එකක් කියලා කියන්නේ රයිට් ඒ වගේම මෙන්න මේ දෙවෙනි එකට අපි කියන්නේ ලිස්ට් එකක් කියලා රයිට් ඒ වගේම මේ ටුපල් එක කියන එක ඉමියුටබල් කියලා අපි කියනවා ඉමියුටබල් කියලා කියන්නේ මෙන්න මේක අපි හැදුවට පස්සේ කියන්නේ ඩේටා සෙට් එකක් අපි හැදුවට පස්සේ මේ ඩේටා සෙට් එක වෙනස් කරන්න බෑ හැබැයි අපි ලිස්ට් එකක් මියුටබල් කියලා කියනවා රයිට් මේකට අපි කියනවා ඉමියුටබල් කියලා ඒ වගේ මේකට අපි කියනවා මියුටබල් කියලා කියනවා රයිට් මියුටබල් ඩේටා සෙට් එකක් අපිට වෙනස් කරන්න පුළුවන් ඉමියුටබල් ඩේටා සෙට් එකක් අපිට වෙනස් කරන්න බෑ අර මතකයි අපිට ඕනනම් මේ ලිස්ට් එකේ තියෙන ඩේටා සෙට් එක වෙනස් කරන්න පුළුවන් උද්දිත ඩේටා කියලා රයිට් අපි මේකේ වෙනස් කරන්නේ පළවෙනි අපි දෙවෙනි එක වෙනස් කරගමු අපි තුන්වෙනි එක වෙනස් කරගමු මෙහෙම දාගත්තා මම මෙතනට ඩේටා එක දාගන්නවා 5.5 කියලා දාගන්නවා රයිට් මේකේ උදිත ඩේටා 2 කියලා දාගමු මෙතන ඩේටා 1 කියලා දාගමු. එතකොට 2 එකේ තමයි අපි වෙනස්කම් කරන්නේ. රයිට් අපි මේකත් මේ විදිහට දාගමු. රයිට්. print උදිත ඩේටා 1 නම්බර 2 එක ප්ලේස් කරන්න ඕනේ. රයිට්. අපි ඒ ගමම්ම මේ උදිත ඩේටා 3 කියන එකේ රයිට් අපි මේක විතරක් කරලෙමු. ඕකේ සේව් කරගත්තා. ක්‍රියා කරගත්තා රන් කරා රයිට් රන් කරලා පස්සේ මෙතන සින්ටැක්ස් එකක් කියලා මෙන්න මේ දෙක අපි මේ දෙක අයින් කරලා දාමු හරි ඕකේ රයිට් සේව් කරගත්තා රන් කරා රයිට් අපිට මෙතන පේනවා උදිත ඩේටා 2 කියන එකේ සින්ටැක්ස් එකක් ඇවිත් තියෙනවා කොහොමද ඇවිත් තියෙන ලයින් 6 එකේ රයිට් ඕකේ මෙහෙමයි මෙතනදී ඔයාට අහුරන නියමයි ඔයා ටච් එක ඉන්නේ මෙතන නම්බර් 3 නෙමෙයි මේක පොසිෂන් එක නම්බර් 2 නේ රයිට් ඉතින් අපි නම්බර් 2 කියලා දෙමු සේව් කරගමු ක්ලියර් කරගමු රයිට් රන් කරමු දැන් බලන්න මෙන්න මෙතන
මේ data එකේ position එක number 2 එකේ list එකේ number 2 position එක change වෙලා තියෙනවා. ඒක හරි. දැන් අපි මේක data 1 එකට දාගමු. Right? උදේ data 1 එක. ඒ කියන්නේ මෙන්න මේක tuple එක. Save කරගත්තා. උදේ data 1 එක තමයි මෙතනින්දිත් change වෙන්න ඕනේ. Right? Run කරමු. Syntax error එකක් එනවා. මොකද මේකෙන් හේතුව තමයි tuple එක අපිට වෙනස් කරන්න බෑ. Tuple එක හැදුවොත් හැදුවා තමයි ඒක වෙනස් කරන්න බෑ. හැබැයි අපිට list එක හැදුවට පස්සේ list එක අපිට ඕන විදිහට වෙනස් කරගන්න පුළුවන්. Right? ඒ වගේම අපි සාමාන්‍ය සම්ප්‍රදායක් විදිහට list එකට දාන්නේ string නම් string විතරයි ඒ විදිහට දාන්නේ. හැබැයි tuple එක අපි සමහරවිට mix කරලා මේව දානවා කිසිම ප්‍රශ්නයක් නැහැ. Okay? ඉතින් ඒ හින්දා අපි මෙන්න මේ වගේ පුද්ගලයාගේ data set එක අපිට සම්පූර්ණ මෙතනට දාගන්න ඕන නම් අපි පාවිච්චි කරන්න ඕනේ මේ වගේ ටුපල් එකක් සාමාන්‍ය වරහන් එක. රයිට්? එතකොට මෙන්න මෙතනදී මේ ටුපල් එකට ඇඩ් වෙන්නේ පිළිවෙලට. දැන් ඔයා හිතන්න මෙතන d එකක්න්නේ තියෙන ඉන්ටිජර් එකක්. ඉන්ටිජර් නැතු මම මේකට string එකක් විදිහට ඇඩ් කරනවා. සේව් කරනවා. රන් කරලා බලමු මොකද වෙන්නේ කියලා. රයිට්? උදිත data කියලා අපි normal විදිහට අපි variable එක තියාගමු. රයිට්? ඒත් syntax error එකක් එනවා. මේකට හේතුව තමයි මෙතන මේක හරියට මෙන්ෂන් වෙලා තිබුණාට මෙයා දෙවෙනියට ප්ලේස් කරන්න බලන්න පළවෙනි ප්ලේ මෙයා දැන් කරන්න මෙන්න මේ tuple එක ඇතුළට ගිහින් බලනවා පළවෙනියටම තියෙන එක ප්ලේස් කරා හරි string එක string එක match දෙවෙනි එක ප්ලේස් කරන්නේ නැද්ද string යන්නේ මේනේ තියෙන යට හම්බෙන integer එක. ඒතර ඒ දෙක match වෙන්නේ නැතිඳ එතනදී error එකක් එනවා. අපි මේකත් normal විදිහට string එකක් කරගමු. right. ඒතර ප්‍රශ්නයක් නැහැ. ඒතර run වෙනවා. කිසිම ගාන නැතුව data ටික ප්ලේස් වෙනවා. මට ඔයාලට කියන්න ඕනේ ඔයා මෙතන tuple එකේ mention කරලා දුන්නට මේ tuple එක ඇතුලේ තියෙන data type එක mention කරද්දී මේ අදාළ තැන් වල පිළිවෙලට mention කරන් එන්න ඕනේ. කියන්නේ ඔයා මෙතනට පළවෙනි එක d දුන්නා කියලා මෙයා මේකේ තියෙන integer එකක් හොයලා මෙතනට place කරන්න. මෙයා කරන්නේ මේ මෙතන තියෙන මෙතනින් හම්බෙන පළවෙනි එක මෙතන තියෙන පළවෙනි එකට compare කරලා ඒක replace කරනවා. ඒක replace කරන්න නැද්දි දෙකේ format එක සමාන නැත්නම් syntax error එකක් එනවා. හින්දා අනිවාර්යයෙන්ම මේකට මේකේ format එක සමාන වෙනවා. මේක normal integer එකක් නම් තියෙන්නේ. ඒකට අදාළ integer format එකක් මෙන්න මෙතනින් මෙන්ෂන් කරලා තියෙන්න ඕනේ. ඊළඟට ඩෙසිමල් නම්බර්ස් නේ. එහෙම නැත්නම් ෆ්ලෝටින් නම්බර්ස් නම් තියෙන්නේ. ඒක අපි මෙතනින් මෙන්ෂන් කරලා තියන්න ඕනේ. රයිට්. සරල දෙයක් තියෙන්නේ. ඔකේ. පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඊළඟට විසඳගෙන තවත් theory part එකට යමු. ඉතින් ඒ වගේම අනිවාර්යයෙන් මෙන්ෂන් කරන්න ඕනේ. පහුගිය දවස් ටිකේ වීඩියෝස් ටික පොඩ්ඩක් අප්ලෝඩ් වෙන එක පරක්කු වුණේ. අපේ hacking ලගේ වෙබ්සයිට් එකේ අප්ඩේට් එකක් කරපු හින්දා. ඉතින් අපි WordPress web development වගේම එතනින් එහාට තියෙන part එක web development part එකත් ඊළඟට කතා කරගෙන යමු. ඉතින් ඔය තාම web development series එකත් එක්ක join වෙන්න නැත්නම් ඒකත් ගිහින් බලන්න පුළුවන්. YouTube එකේ free playlist එකක් තියෙනවා. Right? ඉතින් එහෙනම් අපි ඊළඟ වීඩියෝ එක හම්බෙමු. ඊට කලින් ඔය තාම ගිය නැත්නම් hacking ලගේ වෙබ්සයිට් එක පැත්තේ ගිහින් එන්න. Right?